Let's go. I wake up to a little bit of drool on my pillow, feel like it's gonna be a bad day. Yeah, I'm tired of shit and the coffee ain't hit yet, damn it. YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මම අද කතා කරන්න යන්නේ ඔයාලා ගොඩක් දුරට දන්නවත් නොදන්න කට්ටියත් ඇති. Google එකෙන් කියලා තියෙනවා ඔයාලා අවුරුදු 2කින් log වෙලා නැති email අයින් කරනවා කියලා. ඔයාලට email ඔයාලගේ phone එකේ තියෙනවා නම් අවුරුදු 2කින් log වෙලා නැත්නම් ඒ email අයින් කරනවා කියලා තමයි කියන්නේ. ඔයාලට email අයින් වෙන්නේ නැතුව කරගන්න වැඩ කීපකුත් තියෙනවා. මේක Google එකෙන්ම කියලා තියෙනවා. මම අද ඒ ටිකත් මේ වීඩියෝ එකේ කතා කරනවා. ඔයාලටත් මම පෙන්නන්නම් මේ Google එකෙන් එන email එක ඔයාලට ඇවිල්ලාද කියලා බලන්න. අපි යන් එහෙනම් ඒක ගැන තව වැඩිදුර විස්තර කතා කරන්න. මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. මම දාන මේ වගේ වීඩියෝ එකක් ළඟටම ගෙන්න ගන්න. එහා පැත්තේ තියෙන bell icon එක තෝල් දාගෙන තියාගන්න. ඔයාලා පළවෙනිටම ඔයාලගේ email box එක open කරගන්න. email box එක open කරගෙන ඉවරලා බලන්න මේ වගේ Google account theme එකකින් ඔයාලට මෙන්න මේ වගේ message එකක් ඇවිත් තියෙද කියලා. ගොඩක් දුරට ඔයාලගේ පාවිච්චි වෙන්නේ නැති email වලට මෙන්න මේ වගේ message එකක් ඇවිත් ඇති. ඔයාලත් ඇවිල්ලා බලන්න. මේකේ කියලා තියෙන්නේ ඔයාලා අවුරුදු 2කින් log වෙලා නැති email Google සමාගම විසින් ඔයාලගේ email ඒව delete කරනවා කියලා තමයි කියන්නේ. දැනටනම් කියන හැටියට email delete කරන්න කලින් ඔයාලට email එකේ message දෙකක් තුනක් එවයි. ඊළඟ පාරේ ඉඳලා හැම message කිසිම එකක් එවන්නේ නැහැ. ඔටෝම හැම delete කරලා දානවා. මේකේ delete කරාට පස්සේ තියෙන අවශ්‍යතාවය තමයි දැන් මම ගත්තොත් slpodda2000@gmail.com කියලා ගත්තොත් ආයේ මට ගිහින් ඒ email address එක ගන්න බෑ. ඒ කියන්නේ slpodda2000@gmail.com කියන ඒ address එක මට ආයි ගන්න බෑ. මට හදන්න පුළුවන් වෙන email එකකට. ඒ කියන්නේ වෙන email address එකකට මට අර මං හදාපු email address එකටම මට email එක ගන්න බෑ. අන්න ඒක තමයි මේක වෙන අවාසිය. එහෙම email එක delete නොවි කරගන්න tips ටිකකුත් තියෙනවා. අපි ඒ ටිකත් මේ වීඩියෝ එකේදීම කතා කරමු. එහෙනම් අපි හැම මේක ගැන තා ටිකක් යටට. ඔයාලට මේක කියලා තියෙන්නේ මේකේ අයින් වෙනවා කියලා තියෙන 2023 දෙසැම්බර් 1 වෙනිදා. ඔයාලා මේක බලන්නේ 2023 දෙසැම්බර් 1 වෙනිදාට කලින් නම් ඔයාලට මේක email එක delete වෙන එක නවත්ත ගන්න පුළුවන්. 2023 දෙසැම්බර් 1 වෙනිදාට පස්සේ නම් බලන්නේ ඔයාලට බෑ ඒක නවත්ත ගන්න. 2023 දෙසැම්බර් 1 වෙනිදාට කලින් බලන කෙනෙක් නම් ඔයාලට මේකේ වාසිය තියෙනවා. මේක කොහොමද email එක delete නොවි නවත්ත ගන්න තියාගන්න කියලා. ඔයාලට කරන්න තියෙන්නේ පොඩි වැඩ ටිකක්. ඔයාලගේ දැන් අවුරුදු 2කින් log වෙච්ච නැති email එක ඇති. ඔයාලේ අවුරුදු 2කින් log වෙච්ච නැති email එකෙන් එකපාරක් log වෙන්න. log වෙලා ඒ email එකට message එකක් ඇවිත් තියෙනවා. ඔයාලා එක්ක ওই message එක බලන්න ඕනේ. එහෙමත් නැත්නම් ඔයාලා email එකෙන් log වෙලා YouTube එකට යන්න. YouTube එකේ මොකක් හරි වීඩියෝ එකක් බලන්න. එහෙමත් නැත්නම් ඔයාලා Google Drive එක open කරන්න. Google Drive එක open කරලා ඒකට log වෙලා මොකක් හරි picture එකක් හෝ music එකක් මොකක් හරි එකකට upload කරන්න. upload කරලා ඉවරලා ඒකේ link එක ඔයාලා YouTube channel එකක් කරලා නම් ඒකේ description එකේ දාලා මේකෙන් අවිල ගන්න කියලා. අන්න ඒ වගේ දෙයක් කරන්න පුළුවන්. මේකේ කියන්නේ කොහොම හරි email එක විනාඩි 5ක් හරි ඒක සක්‍රියව තියන්න කියලා තමයි කියන්නේ. ඕකෙන් ඉතින් අර Google Drive එකේ නම් ගොඩක් දුරට ඒක වෙන්නේ නැහැ. ගොඩක් දුරට වෙන්නේ YouTube එකේ ගිහින් message YouTube වීඩියෝ එකක් බලනවා කමෙන්ට් එකක් දානවා කාගේ channel එක subscribe කරනවා. අන්න ඒ වගේ වැඩ ටිකක් තමයි වෙන්නේ. ඔයාලා email එකට ගිහින් message නැත්තම් ඔයාලට යවන්න පුළුවන්. ඔයාගේ ඔය email එකකින් යවන්න පුළුවන් තා කාට හරි email එක. එහෙම වුණත් අවුලක් නැහැ. ඔයාගේ ඔය email එකකින් තා කාට හරි message එකක් යවුවත් කමක් නැහැ. ෆොටෝ එකක් කාට හරි යවුවත් කමක් නැහැ. කොහොම හරි වෙන්න ඕනොත් ඔයාගේ email එක කොහොම හරි භාවිතා වෙන්න ඕනකම තියෙන්නේ. නැත්නම් ඔයාගේ email එක දීලා එක්ක website එකට හරි මොකට හරි log වෙන්න ඕන. අන්න ඒ වගේ දේවල් වෙනව නම් ඔයාගේ email එක කිසිසේත්ම delete වෙන්නේ නැහැ. ඒක තමයි මේ කට්ටිය කියන්නේ අවුරුදු 2ක් ඇතුළත ඔයාගේ email එක සක්‍රිය වුනේ නැත්තම්. ඒ කියන්නේ දැන් මෙහෙම මගේ email එකක් තියෙනවා. ඒ email එක තිබ්බට මම එකපාරක්වත් ඒකට log වුනේ නැහැ. හැදුව දවස් විතරයි log වුනේ. දැන් මට අවුරුදු 2කුත් වෙනවා. මම log වුනේ නැහැ. ඒත් මම කාගේ YouTube වීඩියෝ එකක් දැකලා ඒක එහෙම වුනේ. ඊට පස්සේ මම ඉතින් මේක delete වෙන නිසා දැන් මම මේ message එක කියුවත් ඇති. දැන් ඔයාලට අවිල තියෙන මේ Google account theme එකෙන් ඇවිත් තියෙන මේ message එක කියුවත් ඇති. එයාට පෙන්නනවා
අපි ඊමේල් එකකින් ඔන්ලයින් ආව කියන්නේ ඔන්ලයින් ආව කියලා. කවුරු හරි WhatsApp message එකක් දැම්මම ඔයාලේ WhatsApp message එක බැලුවට පස්සේ එයාට පෙන්නන්නේ හරි දෙක නිල් පාට වෙනවනේ. ආන් ඒ වගේ තමයි මේක Google කරලා තී විදිහට පෙන්නනවා. දැන් මම මේ message එක බැලුවා කියලා Google එකට පෙන්නනවා. ඒක නිසා එයාලා දැනගන්නවා මේ ඊමේල් එක සක්‍රිය නිසා මේක අයින් කරන්න ඕනේ නැහැ කියලා. ඔයාලගේ ඊමේල් 10ක් තියෙනවා නම් ඒ 10න් මේක ඊමේල් එකකින් YouTube වීඩියෝ එකක් බලන්න YouTube එකට සිංගිනක් වෙලා එකකින් YouTube වීඩියෝ එකක් බලන්න අනිත් එකකින් මොකක් හරි වෙබ්සයිට් එකකට යන්න ඊළඟ එකකින් මොකක් හරි Google Drive එකට අප්ලෝඩ් කරන්න අනිත් එකකින් ඊමේල් එකක් කියවන්න ඊළඟට තායකින් ඊමේල් මෙසේජ් එකක් ගන්න ඊළඟ එකකින් මොකක් හරි ෆොටෝ එකක් යවන්න අන්න ඒ වගේ දේවල් ගොඩක් කරලා ඔයාලට මේ ඊමේල් එක ඩිලීට් වෙන එක නවත්ත ගන්න පුළුවන්. ඔයාලා මේ හැම එකක්ම කරන්න ඕනේ නැහැ. මෙතනින් එකක් කරාම ඇති. මේ කියන්නේ හැම එකක්ම කරන්න ඕනේ නැහැ. මේක කියන්නේ කොහොම හරි වගේ YouTube ඒ කියන්නේ ඊමේල් එක කොහොම හරි සක්‍රිය වෙලා තියෙන්න ඕනේ කියලා තමයි කියන්නේ. එහෙම තමයි මේ ඊමේල් එකේ කියලා තියෙන්නේ. ඔයාලට මේක තේරෙන්නේ නැහැ වගේ නම් මේක ට්‍රාන්ස්ලේට් කරලා බලන්න උනත් පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේක තාතා වැඩි දුරට විස්තර මේක කතා කරන්න පුළුවන්. මම දැන් මේකෙන් 99ක් විතර කතා කරා මේ ඊමේල් එකේ තියෙන විස්තර ටික. මම ඔය වීඩියෝ වලට අරන් කතා කරේ නෑ. මේකට වැදගත් වෙන ටික විතරයි මම කතා කරන්න ආවේ. ඔයාලට ඔන්න ඔය වගේ වැඩ ටිකක් තමයි මේක කරගන්න තියෙන්නේ. 2023 දෙසැම්බර් 1 වෙනිදාට කලින් ඕනම දවසක මේක try කරලා බලන්න. ඒක අවුලක් නෑ. එක දවසක් ලොක් වුණාම ඉතින් ආයෙ ඕනේ නෑ. කොහොම හරි විනාඩි 5ක් හරි ගෙනම සක්‍රියයි කියලා හිට පෙන්නන්න විතරයි ඕන. ඊට පස්සේ ඔයගේ ඊමේල් එක delete කරන්නේ. ඒක නිසා ප්‍රශ්නයක් නෑ. ගොඩක් දුරට ඔයාලා ඊමේල් හදලා තියෙනවා නම් ඒ ඊමේල් වලින් වෙබ්සයිට් එකකට හරි මොකට හරි ලොග් වෙලා ඇති නිසා ඒකට මැසේජ් ඇවිල්ලා ඇති. ඔයාලා ගිහින් ඒ වැඩි දේවල් ඕනේ. ඔයාලා ගිහින් ඒ මැසේජ් එකක් බලන්න. ඒ මැසේජ් එකේ තියෙන link එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ එහෙට පෙන්නන්නේ ඔන්ලයින් කියලා. ඒක නිසා ඔයාලගේ ඊමේල් එකක් කොහෙද delete කරන්නේ. එයාට පෙන්නන ඔයාලගේ ඊමේල් එක ඇක්ටිවේට් කියන. ඒක නිසා delete කරන්නේ අන්නේ වගේ නැතුව තියෙනේ විතරයි. දැන් මගේ නම්බරෙන් ඊමේල් 20ක් තිබ්බනම් මම 10යි මගේ ෆෝන් එකේ තියෙන. ඉතින් 10 පාස්වර්ඩ් මතක නැහැ, ඇඩ්‍රස් මතක නැහැ. ආන් ඒවට ලොග් වෙන්න ඉඩියක් නැහැ. ආන් ඒ ටික Google ආයතන විසින් ඒ ටික delete කරනවා. දැන් මගේ මේ ෆෝන් එකේ ඊමේල් 10 නම් තියෙන්නේ. මම ඒ 10ට මෙහෙම ලොග් වෙවි ඒ වැඩ ටික කරන නිසා මගේ මේ ඊමේල් 10 delete වෙන්නේ නැහැ. මගේ නම්බරෙන් තියෙන වැඩ කරන්නේ නැති 10 delete වෙනවා. අන්න ඒ වගේ එකක් වෙන්නේ. මම හිතනවා ඔයාලට මම කියලා දුන්නට තේරෙන්නේ නැති කියලා. මගේ channel එක ආයි මම කියන subscribe කරන්න. අපිට තියෙන bell icon එකත් ඕල් දාගෙන තියාගන්න. මම දාන වීඩියෝ එක ළඟටම ගෙන්න ගන්න. වීඩියෝ එක හොඳයි වගේ නම් like එකකුත් දාන්න. මගේ මේ වීඩියෝ එකේ අඩුපාඩු තියෙනවා නම් comment එකකුත් දාන්න. එහෙනම් ඔයාලා සියලු දෙනාට සුබ දවසක්.